හදවතේ කොහෙද තෝ? තාම යුනිට් වලින් දාන් අපි හොයනවෝ. නිකන් බෝ වගේ තැනක් වෙන කොහෙද බ්‍රෝ? පෙරිය මුල්ල හන්දිය මාව බස්සන්ඩ සැපත් දෙන්නේ ප්‍රභයි මයි උඹලගේ බස් යන්න කෙල්ලේ ඔය බෑ දෙක පොඩක් ගස්සන්ඩ ආයේ ආවා පෙරිය මුල්ල නුවර අස්සන්ඩ. සුන්බුන් සමගම ගින්නත් නිවී යයි, දින්නත් ගෙවී යයි, පිය විසියයි 24 තීයයි, රැප් අද්විතීයයි, රැප් ගංගාව නොම සිද්ධියයි. එයා ගංගා නම් රැප් ගලා යන්නේ වගේ නයිල්. ඒ කංසා මගේ රැප් ඔතල ගහපු ගමන් හයි. ඒ උඹ නම් බං කැප් උඹේ සද්දෙ කටින් මයි. ඒ බර පන්තිය හෙවි වේට් ගහන්නේ අතින් පයින්. යා වැටුණු වලෙන් ගොඩ එන්නේ වල කටෙන්ම ඇවිල්ලා. ඒ රැප් නම් බං මේවා ඩෙවල් මිරිස් වගේ දැවිල්ලයි. ඒ නම නම නම් කෙල්ලෝ ඉතින් <laughs> නැමිල්ලයි. මේ කඩ කන මට නම් බං දෙයියෝ දීපු මැවිල්ලයි. හපපු මග ඇරපු ගැම්මට ප්‍රතිපදි කඩපු මේ ගැනු ගැන දුක කියන් අඬපු හඳ ගැන රැප් දෙද්දි අත හඳ චූන්. හිතවත් වෙවි මුන් පිටපත් දිදි ඒ නාට්‍ය රංගනේ.